Hello. මම මේ අද පෙන්වන්නේ කොහොමද මේ අපේ වීඩියෝ එකක් මොකක් හරි ටියුටෝරියල් එකක් හරි මොකක් හරි එපිසෝඩ්ස් මොනවා හරි ඒ කියන්නේ ගොඩක් දේවල් තියෙන වීඩියෝ එකක් නම් කොහොමද මේ එපිසෝඩ්ස් වශයෙන් දාන්නේ කියලා. ඒ කියන්නේ බලන එක්කනට පහසුවෙන්ම ටයිම් එකට ඉක්මනට යන්න පුළුවන්. රයිට්. දැන් මම මගේ මේ වීඩියෝ එකක් තියෙනවා. ඒකේ පෙන්වන්නේ නැහැ එපිසෝඩ්ස් නේ. රයිට්. ඒ කියන්නේ මොකද්ද අදාළ ටොපික් එකට යන්න මම කියලා තියෙනවා ඉම්පෝර්ටන්ට් ටිප්ස් ඇන්ඩ් ට්‍රික්ස් කියලා. එනකොට ඒ අදාළ ටිප් එකට යන්න බලන එකට අමාරුයි. රයිට්. මම පෙන්නන්න කොහොමද යන්නේ කියලා. ඕකේ. යන්න ඉස්සෙල්ලා ඒ අදාළ වීඩියෝ එකට. ඕකේ. ඒ අදාළ වීඩියෝ එකට ගිහින් ඔයාගේ මොකක් හරි නෝට් පෑඩ් එක හරි ටයිම් එක දාගත්තේ ඒ අදාළ වීඩියෝ එකේ ටොපික්ස් එක සේව් කරන්න. මෙන්න මේ වගේ මම සේව් කරලා තියෙන්නේ. රයිට්. මෙන්න මේ වගේ සේව් කරන්න මේ අදාළ ඩිස්ක්‍රිප්ෂන් එක. ඕකේ. ඊට පස්සේ ඔයා මෙතන ටයිප් කරන්න ඕනේ උඩම ටයිප් කරන්න ටයිම් කෝඩ්ස් කියලා. ඕකේ. ටයිම් කෝඩ්ස් කියලා ටයිප් කරලා ඊට පස්සේ 0 මෙන්න මේ වගේ ටයිප් කරන්න. ඕකේ. ඊට පස්සේ සේව් කරන්න තියෙනවා. සේව් වුණාට පස්සේ ඔයා ගිහින් වීඩියෝ එක බලන්න මේ එතකොට ඒක තියෙන්න ඕනි එපිසෝඩ්ස් එක්ක. ඉතින් රයිට්. ඒ අදාළ එකට යන්න පුළුවන්. අදාළ තැනට ගියාම ඒ ටොපික් එකට යනවා. රයිට්. උදාහරණයක් වශයෙන් මේක බලන්න මේ එතනට යනවා. එතන මට Google tool එකට යන්න ඕන. රයිට්. දැක්කනේ. පාසුවෙම යන්න පුළුවන් ඒ අදාළ තැනට. තව පොඩි ටිප් එකක් තියෙනවා. දැන් එහෙම දැම්මට හැබැයි මෙතන අපිට පෙන්වන්නේ විස්තරාත්මකවනේ. අපි මේ ගෙනිච්චට රයිට්. ඒක කරන්න තියෙන්නේ ආයන්න ආයි ගිහින් මෙතන දාන්න ඕනේ අපේ ඉන්ට්‍රෝ කියලා. ඕකේ. එතකොට අර මෙතන පායින්ටම අපි ඉන්ට්‍රෝ කියලා දාපුවාම වීඩියෝ YouTube එකෙන් දන්නවා ඕකේ මෙතන 0 ඉඳන් තමයි ඉන්ට්‍රෝ පටන් ගන්නේ. ඊට පස්සේ තමයි වීඩියෝ එක ඉතුරු ටික කරගෙන යන්න පුළුවන් කියලා. ඕකේ. මෙතන පොඩි ටයිපර් එකක් තියෙනවා මම ඒක හදනවා. මෙතන එන්න ඕනේ ඇත්තටම තප්පර විනාඩි 14 වෙන්න ඕනේ. රයිට් එච්චරයි. ඊට පස්සේ සේව් කරනවා. ඕකේ. සේව් වුණාට පස්සේ අපි ගිහලා බලපුවාම රිෆ්‍රෙෂ් කරමු. ඊට පේනවා මේවා ඔක්කොම එපිසෝඩ්ස් වලට කැඩලා තියෙනවා. රයිට්. මේ හරිම පහසුවෙන් බලන එක්කනට බලන්න අදාළ තැනට යන්න පුළුවන්. Okay then, thank you very much. ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.